ඉතින් AUG එක මැක්ස් කරන්න යන්නේ මෙතනින්ම ටෝකන් වලින් අරගෙන මචං මැක්ස් කරන එකද ලාභ? කට්ටිය කියන්න කොහොමද කියලා. ඔයාලා ඩයමන්ඩ් කීයක් ගියාද මැක්ස් කරපු කට්ටිය චැට් එකේ ඉන්නවද? ඉතින් අඩු චරිතයක් ඉතින් කරපු දෙයක්. ඉතින් ඔයාලට කිව්වා හෙට හවස හෙට රෑ වෙදි ගොඩක් බොහෝ දුරට ඒක හරියයි. මේන්ටෙනන්ස් එක මචං අපිට ඉවර කරගන්න පුළුවන්. එතකොට ඔයාලට දෙනවා අපි හෙට ඉඳන් පැය 48ක් කොස්ට් එකෙන් ඩයමන්ඩ් ගන්න ලෑස්ති වෙන්න ළමයි. ඉවෙන්ට් ගොඩක් එනවා, බනි එනවා, නම් මනන් එනවා, ටොප් අප් ගාන සෙට් එක ගහ ගන්න මචං, රිදෙනකන් ගහ ගන්න. හරිද? ඔයා අඩුවෙන් කරන කොල්ලන්ට බං ඉවෙන්ට් ඔක්කොම බං අඩුවෙන් දෙන්න ඕන කරීනවා. බලා ඉන්න කොල්ල කොල්ල සෙට් එක ලයිව් එක ලයික් එකක් දාමු. කට්ටිය ඔක්කොම ලයිව් එක ලයික් එකක් දාමු මචං. කට්ටිය ෂෙයා පාරක් දාමු ගයිස්. අම්මට නනේ නා නනේ නා නා නනේ නා නා නනේ නා නනේ නා නනේ නා නා නනේ නා නා නනේ නා. ළමයි තරු ස්ටෝර් එකේ ඩයමන්ඩ් කියන්නේ මචං ආ ඉතින් පර්ෆෙක්ට්, ආ ඉතින් 100% ලකි මචං ස්ටෝර් එකක් තමයි තරු ස්ටෝර්. ටොප් අප් කරන සෙට් එක දන්නවා හරිද? මම බොරුද කියන්නේ අපි එහෙනම් කරකලා බලමු ගයිස්. අපි බලාගෙන ඉන්න කොල්ල කෙල්ල සෙට් එක ලයිව් එක ලයික් එකක් දාමු මචං. කවුද පාඩුයි කියන්නේ? කවුද පාඩුයි කියන්නේ? කමෙන්ට් එකක් දාන්න. අඩෝ මචං හැලෝ තරු ස්ටෝර්. මෙහෙම මෙහෙම ඕ ඒ කියන්නේ තරු අක්කා ස්ටොක් එක ආපු ගමන් මතුරුනවා. අඩෝ මේ ඒකත් බං ඒකත් කලින් ආවේ. ඒකත් බං ස්පින් ලයික් එකක් දාමු YouTube like count එක මචං බලාගෙන ඉන්න සෙට් එකත් ලයික් කරලා නෑ. අඩෝ මචං මට නම් බෑ බං. ඕයි මචං මට නම් බෑ බං. ග්ලෝස් එක මේ ග්‍රෝස එකමයි එන්නේ. ග්‍රෝස එකත් මැක්ස් වෙනවා. ග්‍රෝස එකත් මැක්ස්. අපිට තව කැලි කීයක් ඕනද බං? ඈ? ඈ බං අපිට තව මේ වීක්ලි කීයක් මේ වීක්ලි ලෝ. අපිට තව කීයක් ඕනද? දැන් ඒක 50 කන්වර්ට් කරගත්තා. ග්‍රෝස එක අම්මට කියනවා තව ටිකක් මේකත් මැක්ස් වෙනවා බං. ග්‍රෝස එක පැත්තට යන්න හොඳ නෑ. ග්‍රෝස එක පැත්තට යන්න හොඳ නෑ මචං. පැරෆල් එක. මැක්ස් කරන්න බෑ මචං. ගන් කීයක් මැක්ස් වෙයිද දන්නේ නෑ. දන්නවනේ ඉතින් ෆෝම් වුණාම හරි කරදරයි නේ බං. අර 30 ස්පින් එක දුන්නා මචං එළකිරි. අපි මචං 135 ස්පින් එක. බලපන් බං. මචං අවංක කතාව චැට් එකේ උන් දාපන්. අප බලන්න සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු ගයිස්. අපි YouTube බලාගෙන ඉන්න කොල්ල කොල්ල සෙට් බලපන්. ඒකත් කලින් ආවේ. ඒකත් කලින් ආවේ. ඒකත් කලින් ආවේ. හරියට ඩයමන්ඩ් ගාන හදලා බැලුවොත් මචං මේ පට්ටම ඩයමන්ඩ් අඩු ගානකින් තමයි මේ මැක්ස් කරන්න යන්නේ. කරයි. දෙකක්ද කීයක් වෙයිද දන්නේ නෑ බං මං ඒකයි මේ කල්පනා කරේ. බලන්න කොල්ල කොල්ල සෙට් එක ඔක්කොම මචං YouTube අඩෝ මට බෑ. බලපන් ඒකත් ඩයමන්ඩ් අඩුවෙන් බං. අඩෝ මට නම් බෑ සාන්ත මගේ ඔළුව රිදෙනවා ඈ. මගේ ඔළුව රිදෙනවා බං. මේ ගන් කීයක් මැක්ස් කරන්න පුළුවන් ඒ දන්නේ ඒකත් ඩයමන්ඩ් අඩුවෙන් ඈ. තරු දෙයියෝ කියලා කතා කරපන් නෑ. යසයි. මේකෙන් කන්වර්ට් කරගමු කෑලි ටික. පැරෆල් එක මැක්ස් නෑනේ, ග්‍රෝස් එකත් මැක්ස් නෑ. මේකත් මැක්ස් නෑනේ. ඊට ඒකෙත් කෑලි 10ක් තියෙනවා එලකිරි. දැන් නම් කෑලි ඇති වෙයි බං. කෑලි 1200 ගානයි. ගන් කීයක් මැක්ස් කරන්න පුළුවන් වෙයිද දන්නේ නෑ බං. දහම් බලන්න. මේ 1000 කීයක් යනවද බං එවෝ ගන්න එක මැක්ස් කරන්න ළමයි. එවෝ ගන්න මැක්ස් කරන්න මේ ගන්න ආපුවම එවෝ ගන්න එකයි ඉන්නේ බං. ඒ කාලයකට එකක් ඉන්නේ. එක ගන්න එකක් ගන්න තිබ්බා නම් ඇතිනේ බං. මේ කට්ටිය කමෙන්ට් එකක් දාන්න කෑලි කීයක්ද යන්නේ? හරියටම යන ගාන දාන්න කවුරු හරි පුළුවන් නම්. හරියටම යන ගාන. මචං YouTube ඉන්න කොල්ලෝ ටික ඩබල් ටැප් කරලා මචං නැත්තම් ලයික් බටන් එක ඇති ලයික් බටන් එක ඔබලා ලයික් එකක් දාමු ආදරණීය ලයික් එකක් අපේ කොල්ලෝ කෙල්ල සෙට් එක. අපේ කොල්ලෝ කෙල්ල සෙට් එක මචං ආදරණීය ලයික් එකක් දාමු මචං. අපේ කොල්ලෝ කෙල්ල සෙට් එක 1000 කීයද බං? 1450යි යන්නේ. හරියටම 1450යි යන්නේ. හරි මේ යන්නකෝ මම දැන් ලයිව් එකේ මම දැන් ලයිව් එකේ මචං ලයිව් එකේ කොල්ලෙක්ට හරිද? මේ කොල්ලෝ ලයික් එකක් දාන්න ඕනේ හරිද? හරි එහෙනම් අපි මැක්ස් කරමුද එහෙනම්? අපි මැක්ස් කරමුද? හරි අපි එහෙනම් ගැම්මට මචං ඒ විජය එක මැක්ස් කරන්න යන්න ඕන ගයිස්. අපි මැක්ස් කරනවා. ඔන්න මචං ගන් එක මැක්ස් වෙනවා. ඔන්න ගන් එක මැක්ස් වෙනවා. එල්ල කිරි ඔන්න ගන් එක මැක්ස් වෙනවා ළමයි. අඩෝ මේ UG එක නම් වාසි ඈ, මේ UG එකෙන් ගහලා බලමු කොච්චර. මං හිතන්නේ කෑලි මදි කියලා ඇති වෙයි. අඩෝ මචං ඒක අඩෝ වාසි ඈ. මේ කෑලි හරියටම ඇති කියවන්න. අඩෝ ගන් එක මැක්ස් කරා බං. ලංකාවේ අවසාන වතාවට අන්තිමයා විදියට මම ගන් එක මැක්ස් කරා බං. හැමෝම කියන්නේ මං මුලින් කරා, මං මෙහෙම කරා, අර එහෙම කරා කියලා. මම අන්තිම වතාවට අන්තිම කෙනා විදියට මැක්ස් කරා බං. ගැම්මක් බං. අඩෝ ඒ වාසි ඈ. මේ ග්‍රෝසර් එකත් මැක්ස් කරමුද කට්ටිය මොකද කියන්නේ ළමයි? ග්‍රෝසර් එකත් මැක්ස් කරමුද? හැලෝ ග්‍රෝසර් එකත් මැක්ස් කරමුද? ග්‍රෝසර් එකත් මැක්ස් කරමුද කට්ටිය මොකද කියන්නේ? ඉතින් අපි හරිද? ලකි කට්ටිය කියනවා ලකි ඩයමන්ඩ් අපේ හරිද? එක එක කට්ටිය එක එක විදියට කියනවා. ඒත් දන්න කට්ටිය දන්නවනේ මචං. කොහෙද ලකි ඩයමන්ඩ් කියලා කමෙන්ට් එකක් දාන්න බලන්න බොයිස්. කැලි 150ක් ආවා. කැලි 100 මේකෙන් ස්පින් තුනක් දුන්නා එකයි. ඊසි කෑෂ් දැනට පුළුවන් බං. ඊසි කෑෂ් පුළුවන්. WhatsApp එකේ නෙමෙයි මේ වෙබ්සයිට් එකෙන් ඊසි කෑෂ් දැනට ටොප් කරගන්න පුළුවන් බං. අපි ගැම්මට මචං ස්පින් එක දාපුවා. අපි දැන් මේක මැක්ස් කරලා ඉවර වෙච්ච ගමන් ලයිව් එකේම කෙනෙක්ව අරගෙන තෝරනවා ඈ. ඒ වෙලේම තේරුවා ඒ වෙලේම දුන්නේ. අර මේ බලන්න කෑලි සෑහෙන්නේ නෑ බං. වාසි වාසි වාසි. කෑලි ඇති නේද බං? කෑලි ඇති. තඩියෙන් පැරෆල් එකට ෂොට් එකක් හම්බ අම්මෝ යකෝ. හරියටම හරි. කෑලි හරියටම හරි. තියෙනම තියෙනවා. අඩෝ එක ගන් එකයි මැක්ස් කරන්න හරි ගන් දෙක මැක්ස් කියලා. එක ගන් එකයි මැක්ස් කරන්න හරි. එක ගන් එකයි මැක්ස් කරන්න හරි තව ගන් එකක් මැක්ස් බා. එලකි මේ අපි මේකත් මැක්ස් කරමුද බා? කො තව ගන් නැති මොකක් හරි මැක්ස් කරන්න. ඒ මෙච්චර ඩයමන්ඩ් ගානකින් මෙච්චර ටිකක් මැක්ස් කරන්න පුළුවන් කියලා බා. අපි එහෙනම් තව කරකමු, තව කරකමු. අබ්ඩේ මට බෑ සාන්ත මට හිත එලකිරි ආවේ එක ගන් නම් මැක්ස් කරන්න. හැබැයි මැක්ස් උනේ ගන් තුනක් හරිද? ආවේ එක ගන් නම් මැක්ස් කරන්න මැක්ස් උනේ ගන් තුනක්..